Hello everyone, welcome to Saman Yapa YouTube channel. මෙන්න මේ වාගේ අදහස් වාට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්ද කියලා බලන්න. අනතුරින් පුද්ගලයන් 5 දෙනෙකු තුවාල ලබා ඇති බවයි වාර්තා වෙන්නේ. මෙන්න මේ වාගේ නිවුස් රිපෝට් එකක තියෙන දෙයක් ඉංග්‍රීසියෙන් අපි කොහොමද කියන්නේ කියලායි අද දවසේදී කතා කරන්නේ. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. තවත් විශේෂ දෙයක් තියෙනවා. මේ පාඩම මෙතනින් අවසන් වෙන්නේ නැහැ. මේ වීඩියෝවේදී අපි මේ සම්බන්ධව පමණක් සාකච්ඡා කළාට ඉදිරියේදී මෙවැනි පාඩම් කිහිපයක්ම ඔබ වෙත ගෙනීමට සූදානම්ින් තියෙනවා. අනතුරින් පුද්ගලයන් 5 දෙනෙකු තුවාල ලබා ඇති බවයි වාර්තා වෙන්නේ. මෙන්න මේක කියන ආකාර දෙකක් අපිට තියෙනවා. අපි වාක්‍ය ආරම්භ කරන්න ඕනේ it is reported that මෙන්න මේ විදියට it is reported that ඒ කියන්නේ වාර්තා වෙනවා. මෙතන කමාවක් අවශ්‍ය වෙන්නේ නැහැ. 5 people were injured 5 දෙනෙකු තුවාල ලැබුවා in the accident අනතුරින් හදිසි අනතුරින් 5 දෙනෙකු තුවාල ලැබුවා අන්න ඒ කියන දේ වාර්තා වෙනවා කියන එක කියනවා. මෙන්න මේ අදහස අපි සිංහලෙන් ගලපලා කියනකොට කියන්නේ අනතුරින් පුජ්‍යලෙන් 5 දෙනෙකු තුවාල ලබා ඇති බවයි වාර්තා වෙන්නේ. ඉතින් මේ කතාවම අපිට කියන්න පුළුවන් මේ විදිහට. 5 people are reported to have been injured. To have been injured. මෙතන භාවිතා කරලා තියෙන්නේ passive voice ක්‍රියාවක්. ඉතින් මෙවැනි දේවල් තේරුම් ගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම tenses පාඩම පිළිබඳව ඉතාම හොඳ අවබෝධයකින් ඉන්නට ඕනේ. නැවත වතාවක් අපි බලමු වාක්‍ය. අනතුරින් පුද්ගලයන් 5 දෙනෙකු තුවාල ලබා ඇති බවයි වාර්තා වෙන්නේ. මෙන්න මේ කතාව කියන ආකාර දෙක මොකක්ද? It's reported that 5 people were injured in the accident. Or else you can say 5 people are reported to have been injured in the accident. පුද්ගලයන් දහස් ගණනකට නිවාස අහිමි වී ඇති බවයි වාර්තා වෙන්නේ. හොඳයි. දැන් අපි බලමු මේ කතාව කියන්නේ කොහොමද කියලා. අර විදිහටමයි වාක්‍ය ආරම්භ කරන්නේ. It's reported that thousands of people have been homeless. Have been homeless. මෙතන තියෙන active voice වාක්‍යයක්. Have been homeless. නිවාස නැති වෙලා, නිවාස අහිමි වෙලා, උන් හිටිතැන් නැති වෙලා කියන එකයි කියවෙන්නේ. මෙතන කමාවක් අවශ්‍ය වෙන්නේ නැහැ. විනාශය ව්‍යසනයට තමයි disaster කියන්නේ. ඉතින් මම මෙතන සිංහලෙන් ලියනකොට ඒ කොටස ඇතුළත් කරලා නැහැ. ඒ නිසා ඒකත් ඇතුළත් කරලා අපි ඉගෙන ගන්න ඕනේ. කොහොමද? ව්‍යසනයෙන් පසුව පුජ්‍යලයන් දහස් ගණනකට නිවාස අහිමි වී ඇති බවයි වාර්තා වෙන්නේ. අන්න ඒක ඒ විදිහට නිවැරදි වෙන්න ඕනේ. ඉතින් ඔය කතාවම අපි කියනවා මේ විදිහට. Thousands of people පුජ්‍යලයන් දහස් ගණනක් are reported to have been homeless after the disaster. අපි මේ කතාව අතීතයෙන් කිව්වොත් කොහොමද? ව්‍යසනය නිසා පුජ්‍යලයන් දහස් ගණනකට නිවාස අහිමි වී ඇති බවයි වාර්තා උනේ කියලා කිව්වොත් චූටි වෙනසක් කරනවා අපි it is reported වෙනුවට it was reported කියලා අපි පරණ කතාවක් මේ විදිහට කියනවා. It was reported that thousands of people were homeless after the disaster. Or else you can say thousands of people were reported to have been homeless after the disaster. නිවෙස් සිය ගණනකට විරෝධතාකරුවන් විසින් දැඩිසේ අලාභ හානි කර ඇති බවයි වාර්තා වෙන්නේ. It's reported that hundreds of houses නිවාස සිය ගණනක් hundreds of කියලායි වාක්‍ය ආරම්භ කරන්නේ. එතකොට දහස් ගණනක් කියන්නේ thousands of කියලායි පටන් ගන්න ඕනේ. මිලියන ගණනක් millions of billions of ඔය විදිහටයි ඔය phrase එක නිර්මාණය වෙන්නේ. It is reported that thousands of houses have been badly damaged. දැඩිසේ හානි වෙලා නිවාසවලට. කවුද මේක කරලා තියෙන්නේ? By protesters. විරෝධතාකරුවන් විසින්. විරෝධතාකරුවන් විසින් නිවෙස් සිය ගානකට දැඩිසේ අලාභ හානි කරලා තියෙනවයි කියලා වාර්තා වෙනවා. දැන් ওই කතාවම අපි මෙහෙම කියනවා. Hundreds of houses are reported to have been badly damaged by protesters. ඉතින් මේ කතාව අතීතයෙන් කොහොමද කියන්නේ? It was කියලා වාක්‍ය ආරම්භ කරනවා. It was reported that hundreds of houses had been badly damaged by protesters. එහෙම නැත්නම් කියනවා hundreds of houses were reported to have been badly damaged by protesters.
මෙන්න මේ වාගේ කතාවල් අපිට වැඩියෙන්ම අහන්න දක්නට ලැබෙන්නේ නිවුස් රිපෝට්ස් වල. ඉංග්‍රීසි භාෂාව ඉගෙනගෙන ඉහළට යන සෑම සියලු දෙනාම අනිවාර්යයෙන්ම දැනගන්න ඕන වාක්‍ය නීතියක්, ව්‍යාකරණ නීතියක් සම්බන්ධවයි අද මම සාකච්ඡා කළේ. ඔයාගේ අදහස් උදහස් යෝජනා චෝදනා මේ සියල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. මම ඊළඟ පාඩමේදී මෙන්න මෙවැනිම පද කිහිපයක් සම්බන්ධව තමයි උගන්වන්න සූදානමින් ඉන්නේ. ඒ සියල්ලම එකම වීඩියෝවේ ඇතුළත් කළොත් පාඩම නීරස වෙන්න පුළුවන් නිසා වීඩියෝ 10කින් විතර සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඒ සියලුම පාඩම් එක දිගට නරඹන්න කියන ආරාධනාවත් සමගින් මම ඔබෙන් සමුගන්න. එන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු, ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි, පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දිනක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දිනක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක්, ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන්, ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.